මහත්තයා දවස් දෙක තුනකින් කාලා බීලා නෑ මහත්තයා. එහෙම කරන්න හොඳ නෑ. වෙලාවට කාලා බීලා එහෙම ඉන්න ඕනේ හොඳේ. එතකොට මහත්තයා එහෙම කාලා බීලාද? ඊයේ රෑ නම් කොහොම හරි කෑවා. හැබැයි කාලා බොන්න තමයි බැරි වුණේ. ඇයි මහත්තයා? පෝය හින්දා දවස් දෙකක් බාර් වහලානේ. අනේ මහත්තයෝ කණ්ඩ කීයක් හරි රුපියල් 5ක් හරි 10ක් හරි දීලා යන්නකෝ. සල්ලි කන්න හොඳ නෑ මිනිස්සුයෝ. නිකන් නැති ලෙඩ හදාගන්න එපා. නිකන් හරි හිතන ඔය රුපියල් 5 ගිහිල්ලා උගුර හිර වුණොත් මොකද වෙන්නේ කියලා. ගොඩක් දුර ඉඳන් ඇවිදගෙන ආවේ මහත්තයෝ. හරිම අමාරුයි. අයියෝ. අර අතනින් චුට්ටක් ගිහලා වාඩි වෙනවද? මහත්තයා හිඟන්නෙක් මහත්තයා. මනුස්සකමට කතා කරන් හිඟන්න හිඟන්න කියන්න එපා. උඹ හිතුවද මට සල්ලි නෑ කියලා? මේ බලපන් බලපන් පර්ස් එකේ. 95ක් තියෙනවා. නෑ මහත්තයා. මං හිඟන්නෙක් මහත්තයා. දැන් ඒකට මං මොකද්ද කරන්න ඕනේ? නෑ මහත්තයා. මං යන්නම් මහත්තයා.